අපේ තාත්තට ඩිෆෙන්ඩර් එකක් තියෙනවා. ඩොලර් ලක්ෂ කෝටියකට වඩා ගණන්. What the fuck? කෝටියකටත් වඩා ගණන්. දාන්න අර නංගිට පහයි. පහයි. ඒකේ තියෙනවා ජීප් එකේ තියෙන්න ඕන හැම ඔප්ෂන් එකම. වෙන උන්ගේ තාත්තලාට වාහන තියෙනවද? අනේ ඇත්තමයි උන්ට කොහෙද ඩිෆෙන්ඩර්? උන්ට තියෙන්නේ ත්‍රී වීල්. උදාහරණයකට ත්‍රී වීල් එකක් ගමුකෝ. ත්‍රී වීල් එකේ තියෙන්නේ වාහන මෝටරයක්ම තමයි. අපේ අප්පොච්චට තියෙන්නේ ලෑන්ඩ් මාස්ටර් එකක්. තෙල් ගහන්න ඕනේ නෑනේ. V8 එකක් නේ තියෙන්නේ. නෑ නෑ නෑ. මලදී අපේ තාත්තා ගාව තිබුණ කියා සොරෙන්ටෝ එකක්. අපේ අප්පට හොන්ඩා ජුලෝල් එකක් තිබ්බලු. උඹේ බාප්පලු ඒක හේතුවෙන්. හැමෝම දැනටමත් දන්නවා තාත්තලා ගාව තියෙන ඩොල්ෆින් වෑන් කියලා. දැන් උඹලා තාත්තට නෑ, වාහනයක් ඉස්සර නැද්ද? කාර් එකක් තිබුණා අපිට. නෑ මට හරියට කියපන්. ඔයාගේ තාත්තට බෙන්ස් කාර් එකක් තියෙනවද? අපේ තාත්තට බෙන්ස් කාර් එකක් අරන් දුන්නේ විජය රජ්ජුරුවෝ ලංකාවට ආපු කාලේ. ඔයාගේ තාත්තා ගාව තියෙන ටෙස්ලා එකක් නේද? ඉස්සර එකක් තිබුණා, දැන් තියෙන්නේ පැන්ඩා ක්‍රොස්.